නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස ශ්‍රද්ධාවන්ත කාරුණික පින්වතුනි, අද දවසේදී මේ පින්වත් පිරිස තමගේ ජීවිතයට වටිනා කියන පිනක් එකතු කරගෙන ඒ සතුටු සිතට බුදුරජාණන් වහන්සේ නමක් පෙන්වා වදාළ ධර්මය තමගේ ජීවිතය තුළින් අත්දැකීම සඳහා ඉගෙන ගැනීම කියන කාරණාව කරගෙන තමයි අද මේ දැන් සූදානම් වෙන්නේ. බුදුරජාණන් වහන්සේ නමක් ලෝකෙට පහළලා පෙන්වා දෙන ඒ උතුම් ධර්මය අපේ ජීවිතයේ අවබෝධයක් කරා යෑම සඳහා, එහෙම නැත්නම් මේ ජීවිතයේ අත්දැකීම සඳහා අපි තුළ තිබිය යුතු මූලික ලක්ෂණයක් තියෙනවා. අපි කවුරුවත් ආවේ කොහෙන්ද යන්නේ කොහෙද කියලා දන්නේ නැහැ. අපි කවුරුවත් ඊළඟ ජීවිතේ සුගතියකට යනවද නැද්ද කියලා දන්නේ නැහැ. අපි කවුරුවත් සසරේ කොහොම පැවැත්මක් තියෙනවද කියලා දන්නේ නැහැ. එහෙම නොදන්න අපට දන්න කෙනෙක් කියන දෙයකට සාවධානව අහුම්කම් දෙන්නට ඕනේ. මෙන්න මේක තමයි මූලිකම ලක්ෂණය බුදුරජාණන් වහන්සේ වදාළ ධර්මයේ කරා යන්න. අපට අපේ ජීවිතයේ මේ සත්‍ය කියලා දෙන්නේ සසර ගමන ස්වභාවයක්, සසරෙන් නිදහස් වෙන වැඩ පිළිවෙලක් පෙන්වා දෙන්නේ බුදුරජාණන් වහන්සේ. එහෙනම් අපට මේ බුදුරජාණන් වහන්සේ කෙරෙහි තියෙන ශ්‍රද්ධාව, කෙරෙහි තියෙන පැහැදීම තමයි අපට මේ ධර්ම මාර්ගයේ මූලිකම කාරණාව. මේක නැති කෙනෙකුට කවදාවත් ධර්මයේ අවබෝධය කරා යන්න බෑ. සසර දුකින් නිදහස් වෙන්න බෑ. ඒ වගේම අදුම සමහරට සුගතියකට යාගන්නවත් බෑ. මේක තමයි මූලිකම කාරණාව. බුදුරජාණන් වහන්සේ කෙරෙහි ශ්‍රද්ධාව ඇති වෙන්නේ නැත්නම් බුදුරජාණන් වහන්සේ ගැන දැනගන්නේ කොහොමද කියලා අපි ඉස්සරලාම තේරුම් ගන්න ඕනේ. මෙන්න මේක අපි තේරුම් ගන්නගෙන තමයි බුදුරජාණන් වහන්සේ කියපු දේ මොකද්ද කියලා ඉගෙන ගන්න යන්නට ඕනේ. දැන් අපි සමාජයේ මේ ජීවත් වෙලා ඉන්න අපි සියලු දෙනාටම බුදුරජාණන් වහන්සේ කෙනෙක් ගැන අහන්න ලැබුණේ. බුදුරජාණන් වහන්සේ නමක් ගැන අහන්න ලැබුණේ මේ ගස්ගල් නිසා නෙමෙයි. ඒ වගේම මේ පිළිම නිසාත් නෙමෙයි. අපට මේ ඉතුරු වෙච්ච gadol ටික නිසාත් නෙමෙයි. අපට බුදුරජාණන් වහන්සේ ගැන අහන්න ලැබුණේ අතීතයේ ඉඳන අපට ආවා බුදුරජාණන් වහන්සේ කියලා කෙනෙක් මෙවැනි දෙයක් කියනවා කියලා අපට අතීතයේ ඉඳන් පැවතගෙන ආපු දෙයක් තිබුණා. දැන් අපි හිතමු උදාහරණයක් හැටියට ගමු. දැන් මීට අවුරුදු 200කට විතර කලින් අනුරාධපුර පොළොන්නරු යුගයේ සියල්ලම කඳු වෙලා තිබුණේ. ගල් තිබ්බේ නැහැ. ඒ කියන්නේ ඒවා වැහිලා තිබුණේ. එතකොට අපි මේ බුදුරජාණන් වහන්සේ ගැන දන්නවා. හැබැයි යන්නේ ගල් කණු නිසා නෙමෙයි. බුදුරජාණන් වහන්සේ ගැන දැනගත්තේ ඒ බුදුරජාණන් වහන්සේ කියන්නේ කවුද කියලා අපට ආව යම් ක්‍රමයකට. අන්න ඒකත් එක්ක. අද අපි ඒ බුදුරජාණන් වහන්සේ ගැන හොයන්නේ නැතුව, ඒ බුදුරජාණන් වහන්සේ කියපු ධර්මය හොයන්නේ නැතුව අර ගල් කණු ටික, gadol ටික බලලා බුදුරජාණන් වහන්සේ ඉපදුනේ ලංකාවේද ඉන්දියාවේද කියලා ප්‍රශ්නයකුත් ඇති කරගන්නවා.
ඇයි හිම ඇති කරගන්නේ? එච්චරට මෝඩයි. පොට්ටක් හිතුවනම් අපට බුදුරණවහන්සේ ගැන මේ දැනගන්න ලැබුණේ ගල් කණු නිසා නෙවෙයි. අපට බුදුරණවහන්සේ ගැන දැනගන්න ලැබුණේ අතීතයේ ඉඳලා අපට යම් කරුණු ටිකක් ඇවිල්ලා තියෙනවා. යම් සාහිත්‍ය පදනමක් ඇවිල්ලා තියෙනවා. බුදුරණවහන්සේ කිව්වා කියපු යම් දෙයක් අපට ලැබිලා තියෙනවා. ඕකෙන් අපට බුදුරණවහන්සේ ගැන දන්නේ. ඒ දැනගත්ත නිසා තමයි අපි ඒව මත පදනම් වෙලයි අපි ওই ගල් කණු ටික ඊළඟට ওই ගඩොල් ටික තියෙන දැන් මේක තමයි බුදුන් ඉපදුනේ, මෙහි තමයි පිරිනොම් පෑවේ කියලා තීරණය කරන්නේ. එහෙම නැතුව ගල් කණු ටික නිසා අපි අරව තීරණය කරනවා නෙමෙයි. ඒ නිසා තමයි බුදුරජාණන් වහන්සේ ලංකාවේ ඉපදුන ආදි වශයෙන් විවිධ තරක මතවාද මතු කරගෙන යන්නේ මෝඩකම නිසා. හැබැයි අපට බුදුරජාණන් වහන්සේ ගැන අහන්න ලැබුණේ කොහොමද කියලා අන්න ඒ කරා හොයාගෙන ගියොත් බුදුරජාණන් වහන්සේ ගැන අපි ඉගෙන ගත්තේ කොහොමද? බුදුරජාණන් වහන්සේ ගැන අහන්න ලැබුණේ කොහොමද කියන එක ගැන අපි හොයාගෙන ගියොත් ඒකේ මූලික මූලාශ්‍රයක් හැටියට අපට හම්බ වෙන දේ තමයි බුදුරජාණන් වහන්සේ මුලින්ම දේශනා කරපු වචන ටික. ඒ කියන්නේ ධර්මයේ කියලා. මේ ධර්මය විවිධ අයගේ කරුණු පැහැදිලි කිරීම එක්ක විවිධ ක්‍රමයකට ආපු දේවල් තියෙනවා. එහෙනම් මූලිකම දේ බුදුරජාණන් වහන්සේ ඉස්මතු කරපු ධර්මය. එහෙනම් අපි මේ ධර්මය එක්ක ගිහිල්ලා තමයි මේ හැම දෙයක්ම නිගමනය කරන්න ඕනේ. තීරණය කරන්න ඕනේ. එහෙම නැත්නම් මේ භෞතික ලෝකයේ එක්ක නෙමෙයි. භෞතික ලෝකයේ එක්ක අපි තීරණය කරන්න යන තැනම තියෙන්නේ බුදුරජාණන් වහන්සේ කියන්නේ කවුද කියලා නොදන්නා ක්‍රමයි. ඉතින් ඒ නිසා බුදුරජාණන් වහන්සේ ගැන අපි ඉස්සල්ලාම හොයනකොට අපට හම්බ වෙන්නේ අතීතයේ මීට වසර 2637කට විතර ප්‍රථම කපිලවස්තු නුවර උපන්නේ සිද්ධාර්ථ කුමාරයා පිළිබඳව. එතකොට ඒ චරිතයක තමයි අපට බුදුරජාණන් වහන්සේ නමක් පිළිබඳව හම්බ වෙන්නේ. ඒ සිද්ධාර්ථ කුමාරයා ඉපදුන යුගයේ විමුක්තිය හොයන අය හිටියා. සිද්ධාර්ථ කුමාරයා ඉපදුන යුගයේ විමුක්තිය හොයන අය. මොකද මේ සමාජ පසුබිමක් තියෙනවා විමුක්තිය හොයන. දැන් අපේ ලංකාවේ එහෙම එකක් නැහැ. දැන් ලංකාවේ කවුරුත් ඉන්නවද බලන්න බුදුරජාණන් වහන්සේගේ බණහන් නැතුව ගියවල ඔක්කොම අතහැරලා මට නිවන් දකින්න ඕනේ කියලා යන කවුරුත් නැහැ. නමුත් ඉන්දියාවේ ඉන්නවා. අදටත් තියෙනවා. මොකද මේ සමාජීය විමුක්තිය හොයනවා. ලංකාවේ නැහැ. ඊළඟට ලංකාවේ කොහෙවත් ඉන්නවද විමුක්තිය පිණිස විවිධ ක්‍රම අනුගමනය කරන කිසි කෙනෙක් නැහැ. ඉන්දියාවේ අදටත් නිගන්ඨයෝ විවිධයි ඉන්නවා. අතීතයේ ඒ විදිහටම ඉඳලා. එතකොට ඒ අපට බුදුරජාණන් වහන්සේ ගැන අහන්න ලැබිච්ච ඒ මූලාශ්‍ර පාදක කරගෙන පුංචි කාරණාවකින් තේරුම් ගන්න පුළුවන් බුදුරජාණන් වහන්සේ ලංකාවේ ඉපදුන්නේ නැහැ කියලා. එතනින් එහා හිතන්න දෙයක් නැහැ. ඉපදුනේ ඉන්දියාවේ. මොකද ඒ සමාජ පසුබිම ඒ ලක්ෂණ තාමත් ඉන්දියාවේ තියෙනවා. ඉතින් මෙන්න මේ බුදුරජාණන් වහන්සේ ගැන අපි හොයනකොට අපි ඊට පස්සේ හොයන්නට ඕනේ අපි මොකටද බුදුරජාණන් වහන්සේ කෙනෙක් කියපු දෙයක් ඉගෙන ගන්න. අන්න ඒතරදී අපි දැනගන්නට ඕනේ බුදුරජාණන් වහන්සේ කුමක් සඳහාද මේ දෙය කියන්නේ කියලා. බෝධිසත්වයෝ සතර පෙරණිය දැක්කා. මේ ඔක්කොම මේ කතා අපිට කතන්දර කියලා. මොකද කතන්දරේ හරි තියෙන එක කොහොමද මේක ආවේ කියලා අපි ඉගෙන ගන්න වෙනවනේ. ඒකට වැරදි කියලා කියන්න කලින්. අපි ඒක ඉගෙනගෙන ඒ කියපු දේ කරා යොමු වෙන්නට ඕනේ ඉස්සෙල්ලා. එහෙම නැතුව අපි නිගමන කරන්න කිව්වොත් එහෙම ඒක ඇත්තටම අර අන්ධගෙන අලියා අල්ලලා කරන නිගමනය වගේ. ඒ වගේ තමයි අද කරන සියලු නිගමන. මොකද යාලට බුදුරජාණන් වහන්සේ කියපු කාරණාව තේරුම් ගන්න තියා ළඟකටවත් එන්න හැකියාව ලැබෙන්නේ නැහැ. එතකොට බෝධිසත්වයෝ සතර පෙර නිමිති දැක්කහම මහලුවේ ලිදෙක් මලමිනියක් මේ තුන ඉස්සරලාම දැක්කම හිතන්න පටන් ගත්තා අපිත් ලෙඩ වෙනවාද අපිත් මැරෙනවාද අපිත් ප්‍රවේශයට යනවාද. ඉතින් ඇයි
අපි මෙවැනි ජීවිතයක් තියාගෙන මේක නිදහස් වෙන්න හොයන්නේ නැත්තේ. ශ්‍රමණ රුව දැක්කට පස්සේ අන්න චන්න කියනවා ඔකේ නිදහස් වෙන වගක් හොයන්නේ කියලා. එහෙනම් අන්න බෝධිසත්වෝ තීරණය කරා මේ සැබෑ ප්‍රශ්නෙට උත්තරයක් හොයන්න ඕනේ. දැන් නිකන් හිතලා බලන්න අපි සියලු දෙනාම දැන් මේ ජීවත් වෙනවා කියලා ජීවත් වෙන්නේ අතීතේ වෙච්ච දේවල් ගැන හිතා ඉන්න එක. අනාගතේ වෙන්න තියෙන දේවල් ගැන අපේක්ෂාවෙන් ඉන්න එක. අපි ජීවත් වෙනවා කියන්නේ ඕක. අපි මානසික ලෝකයක දැන් ඇත්ත දකින්න නැතුව ජීවත් වෙනවා. හැබැයි මේ ඔක්කොම නැති වෙලා යනවා ඊට පස්සේ ඊළඟ ජීවිතේ තිරසනෙක් ප්‍රේතෙක් වුණාට පස්සේ මේ ඔක්කොම ඉවරයි. දැන් මේ වටපිටායන තිරසනෙක් කලින් මිනිස්සෙක් කියලා ඉපදලා කියනවා. එයා දන්නේ නැහැ කලින් කොහෙද හිටියේ කියලා. එතකොට බලන්න අපි ජීවිතය ගැන මානසික ලෝකය දැන් අපි හිතන මානසික ලෝකයක නෙවෙයි ඉන්නේ කියලා. නමුත් හොඳට හිතලා බලන්න අපි හැමෝම ඉන්නේ මානසික ලෝකයක එක්ක. අතීතේ නැති වෙච්ච ඉවර වෙච්ච දේ ගැන හිතනවා. අනාගතේ ආපත දේ ගැන හිතනවා. ඕක එක්ක ජීවත් වෙනවා. හැම වෙලෙම ඕක. අපි හරියටම මානසික ලෝකයේ ඉක්මවල ජීවත් වෙන්න කල්පනා කරොත් අන්න ඒක තමයි ජීවිතයේ සත්‍ය වෙනවා කියලා කියන්නේ. මානසික ලෝකයේ ඉක්මවෙච්ච සියල්ල ඉක්මවනවා කියන්නේ ජීවිතේ සත්‍ය වෙනවා. එතනින් එහා දෙයක් නැහැ. මෙන්න මේකට අපි යොමු වෙනට ඕනේ ඉස්සරලාම මෙන්න මේ මානසික ලෝකයේ ඉක්මවලා සත්‍ය හොයන්නට නම් ඒ සත්‍ය කියපු ධර්මය ඉගෙන ගන්න අන්නේ කෙනා කෙරෙහි පහදින්නට ඕන. අන්න ඒක තමයි ශ්‍රද්ධාව. හැබැයි මේ ශ්‍රද්ධාව මුල් කරගෙන බුදුරජාණන් වහන්සේ කියපු සත්‍ය ඉගෙන ගන්නට ඕන. අපි මේ සත්‍ය ඉගෙන ගත්තේ නැත්නම් අපිට කවදාවත් බුදුරජාණන් වහන්සේ කියපු ඒ කාරණාව අත්දකින්න ලැබෙන්නේ නැහැ. ඒ කියන්නේ අපේ ජීවිතයේ සත්‍ය අපට අත්දකින්න ලැබෙන්නේ නැහැ. මෙන්න මේ සඳහා තමයි බුදුරජාණන් වහන්සේ කෙරෙහි ශ්‍රද්ධාව මූලික අවශ්‍ය වෙන්නේ. ඒ ශ්‍රද්ධාව මත පදනම් වෙලා බුදුරජාණන් වහන්සේ කියපු දේ ඒ ආකාරයෙන් ඉගෙන ගන්නට ඕනේ. හැබැයි අපට තේරෙන දේ විතරක් අරගෙන හරියන්නේ නැහැ. ඔන්න අපේ තියෙන වෙනස. අපේ තියෙන ප්‍රශ්නේ තමයි අපි හැම වෙලෙම බලන්නේ හැම දෙයක් කෙරෙහි. මම අර කලින් පැහැදිලි කරේ සමාජයේ කෙරෙහි බලන හැටි. පින්නම් මුදන් කරන වෙලෙ. මෙන්න මේ වගේ තමයි අපි හැම දෙයක්ම බලන්නේ සමාජෙත් එක්ක. භෞතික ස්වභාවයත් එක්ක. අපි සත්‍ය පැත්තට යමු වෙන්නේ නැහැ. සත්‍ය ලෝකේ අඥානයට පේන්නේ. ලෝකේ අඥානයට පේන්නේ පිට තියෙන ඔපේ විතරයි. පිටින් පේන ටික විතරයි. ලෝකේ සත්‍ය පේන්නේ නුවණ තියෙන කෙනාට. අන්න නුවණ තියෙන කෙනා සත්‍ය දකින්නට නම් තමන් දන්න කෝණේ අතහැරලා බුදුරජාණන් වහන්සේ දෙන්නපු ධර්මයේ කරා යන්නට ඕන. ඒ නිසා තමයි ශ්‍රද්ධාව මුල් වෙලා ඊළඟ බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරනවා කන් යොමාගෙන අහන්න කියලා. ආවට ගියාට නෙමෙයි ධර්මය අහන්න තියෙන්නේ. දැන් සාමාන්‍යයෙන් හිතලා බලන්න ඉස්කෝලේ විෂයක් පවා අපට ආවට ගියාට මොකද ඉගෙන ගන්න බෑනේ. බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ කොහොමදවත් බෑ. මේ ධර්මයේ ඉගෙන ගන්න තියෙන්නේ කන් යොමාගෙන. ඒ කියන්නේ ඒකටම අවධානය. ඒක අහන ඉලක්කෙම වෙන දෙයක් නෙමෙයි. වෙන දෙයකට ගිය ගමන් අපිට තේරෙන්නේ නැහැ. ඒක තමයි ඊළඟ කාරණාව. ශ්‍රද්ධාවෙන් යුක්තව කන් යොමාගෙන අහන්නට ඕනේ. කන් යොමාගෙන අහනකොට ඒ අහපුදී ඒ විදිහට ඉස්සෙල්ලාම දරා ගන්නට ඕනේ. අහපු කාරණාව. තමන්ට තේරිච්ච කාරණාව නෙමෙයි. දැන් අපිට වන්න බණක් කියනකොට කතාවක් ඇහුනොත් ඒක තේරිලා. ඒක විතරක් දන්නවා. මොකද්ද කියුවේ කියලා ඇහුවොත් අර කතන්දරේ කියන දන්නවා. අපි අද සමාජයේ බහුතරයක් මුල්ල කියනකොට අපට ලස්සන කතාවක් කිව්වොත් ඒක මතකයි.
කියමු ධර්ම කාරණා මතක නැහැ. ඉතින් අපි කොහොමද එහෙනම් ඒ කියපු කාරණාවක් තියෙන්නේ? එහෙනම් අපට ශ්‍රද්ධාව මුල් කරගෙන කන් යමාගෙන අහලා කියපු සියල්ල මතක තියාගන්නට ඕනේ. අපට තේරිච්ච ටික නෙමෙයි. අපට අහුවෙච්ච ටික නෙමෙයි. කන් යමාගෙන අහන කෙනාට ඔක්කොම ටික හම්බ වෙනවා කියපු ටික. අන්න ඊට පස්සේ ඒ කියපු කාරණාව අර්ථය විමසන්නට ඕනේ තේරුම් ගන්න. කියපු කාරණාව අර්ථය විමසනවා කියලා කියන්නේ බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මයේ අපි කන් යමාගෙනම අහුවොත් මෙන්න මේ ලක්ෂණේ බොහෝ වෙන්නේ නැහැ. එච්චරටම කලාතුරකින් 100%කටත් අඩු ප්‍රමාණයකට මේ ලක්ෂණේ තියෙනවා. අන්න එහෙම අහුවොත් කන් යමාගෙන අර්ථය ගන්න අදහසින් අහුවොත් අන්න එයාට ඇති වෙන කාරණාවක් තියෙනවා. තමන්ගේ රාමුවට තමන් දන්න කෝණයට නොතේරෙන ටිකක් හම්බ වෙනවා. හරියට නුත්. මොකද දැන් අපි දන්න දෙයක් නම් බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ හොඳට හිතන්නේ කියන එක. අපි දන්න දෙයක් නම් බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ අපි බුදුරජාණන් වහන්සේගේ ධර්මය අහන්න ඕනේ නැහැ. ඇයි අපි දන්නවනේ ඒක? අපි ඇහුවා නැතත් අපි ඒක දන්නවා. එහෙනම් අපි අහන්න ඕනේ නැහැ. එහෙනම් මේ බුදුරජාණන් වහන්සේගේ ධර්මය අහන්නේ ඇයි? දන්නේ නැති දෙයක් ඉගෙන ගන්න. දන්නේ නැති සත්‍යයක් කරා යන්න. අද අපිට ඔන්න ඔය ගතිය නේ. අපි හැම වෙලෙම උත්සාහ කරනවා බුදුරජාණන් වහන්සේ කියපු දේ අපේ දන්න කෝණෙත් එක්ක ගලප ගන්න. ඒකම තමයි ධර්මයේ අවබෝධ කරගන්න බැරිකම මූලිකවම තියෙන කාරණා. ඔබ නැත්තම් ඉතින් ඔය ගැතිය නම් තියෙන එතනින් එහා කතා කරලා නැහැ. මොකද එතනින් එහා එන කොහොමත්ම හිතට දෙන්නේ නැහැ. මුලින්ම අපට ලැබෙන්නට ඕන කාරණාව තමයි ධර්මය අහන තැනදී අපේ කෝණයට තීරෙන්නේ නැති අපි දන්න දේට එහා ගියපු දෙයක් බුදුරජාණන් වහන්සේ කියලා තියෙන බව. ඔක තමයි ඉස්සල්ලා අපට හම්බෙන්නට ඕන කාරණා. අපි බණක් කියනකොට පස්සේ ෂෝක් බණ හොඳට තේරුණා කියලා කියන්නේ ඇයි? Taman දන්න ටිකම තමයි අරන් තියෙන තැන. ඉතින් මේ බණ ඇහුවත් එකලදත් එකයි. ඒ Taman දන්න ටිකනේ අහලා තියෙන්නේ. Taman දන්න නැති කියන්නේ Tamanගේ රාමුවට එහා ගිය මුදේ දැනගෙන නැහැ. අන Taman දන්නේ නැති Tamanට අහු නොවන ධර්ම කාරණාවක් අන්න යාට හම්බ වෙනවා හරියටම අර්ථය ගන්න අදහසින් කන් යමාගෙන අහුනවා. දැන් නුවණ තියෙන කෙනාගේ ලක්ෂණය මොකක්ද? දැන් අපි නොදන්න කාරණාවක් අපට තේරෙන්නේ නැති කාරණාවක් හම්බුනහම නුවණ තියෙන කෙනාගේ ලක්ෂණය මොකක්ද? ඒක තේරුම් ගන්න කල්පනා කරනවා. අන්න අර්ථය ගන්න මොකද කරන්නේ? මේක කල්පනා කරනවා. විමසනවා. ධර්මයේ අර්ථය ගන්න ඉවසනවා. දැන් අපි නැත්තම් හැම වෙලෙම දේශනාවක් අහනකොට හරි තමන්ගේ කොට ගැලපෙනවා. හරි කීය ගලපෙනවා. රහත් වෙනකම් දැන් එතනින් මෙහා ගැන කතා කරන දෙයක් නෑ. රහත් වෙනකම්ම තියෙන්නේ හැම වෙලෙම විශේෂත්වයකට යන්නට නම් තමන් දන්න කෝණෙට එහා ගියපු දෙයක් තමන්ට නොතේරෙන දෙයක් හම්බෙන්නට ඕනේ. හැබැයි අන්න නුවණින් විමසන තැනදී තමන්ට තේරෙනවා. ඒකම තමයි ධර්මයේ තේරුම් ගන්න විමසනවා කියලා කියන්නේ. එද තමන්ට තේරෙන්නේ නැති ටිකක් හම්බුණානේ. තමන්ට නොතේරෙන, තමන් දන්නේ නැති, තමන් හිතන් හිටපු දෙයට ගැළපෙන්නේ නැති දෙයක් බුදුරණවහන්සේ කියපු දේ තුලින් හම්බුණා. දැන් තමන් තුළම අවශ්‍යතාවයක් තියෙනවා කුමක් කරන්නද? විමසන්න, හිතන්න. අන්න බුදුරණවහන්සේ පැහැදිලි කරනවා සෝතාපන්න වෙන්න සම්මා දිට්ඨියට යන්න මේ සත්‍ය දකින්න තියෙන මූලිකම කාරණා මොකක්ද? සාධර්ම ශ්‍රවණයයි යෝනිසෝ මනසිකාරයයි. එතකොට යෝනිසෝ මනසිකාරය කියලා කිව්වේ ඔහොම හිතන්න මෙහෙම හිතන්න කියලා හිතවල එක නෙමෙයි. දහම හරියට අහපු තැනදීම එයාටම හම්බ වෙන මොකද්ද?
අන්න මෙනෙහි කරන්න විමසන්න නුවණින් විමසන්න දෙයක්. ඒ තමන්ගේ කොහොමද තේරෙන්නේ? තමන් දන්න ටිකක් නේ. තමන් විශේෂත්වයකට යන්නනේ. බුදුරණවහන්සේගේ ධර්මය අහන්නේ සත්‍ය අවබෝධය කරා යන්නද? එහෙනම් තමන්ට තේරෙන්නේ නැති, තමන් දන්නේ නැති දෙයක් හම්බ වෙනවා. අර ශ්‍රද්ධාව මුල් කරගෙන දැන් මොකද කරන්නේ? මෙන්න මේ කාරණාව තේරුම් ගන්න විමසනවා. නුවණින් විමසනවා. ඉතින් නුවණින් විමසීම පිණිස එහෙම ධර්මයේ කෙනෙක් අහුවේ නැත්තම් එතනින් එහාට එයාට ධර්ම මාර්ගය නැහැ. සත්‍ය කරා යන්නේ නැහැ. ඒක බලන්න දැන් කොච්චර තිරසක් මේ ධර්මයත් එක්ක හැලෙනවද කියන මගදී. දැන් මොන සමහර අයට අමතක වෙනවා අපේ බුදුරණවහන්සේ ගැන ඇහුනේ මේ අතීතේ ඉඳලා අපට ආව මේ සාහිත්‍ය පදනමත් එක කියලා අමතක වෙලා සමහර කට්ටිය මේ දැන් තියෙන gadol දල් ටිකක් මේවා කරගෙන හිතන්න පටන් ගන්නවා බුදුන් වහන්සේ ලංකාවේද ওই විදිහට හිතන්න පටන්. එතනින් ලක්ෂ සංඛ්‍යාත මිනිසක් අතහැරෙනවා. ඊළඟට තව සමහර කට්ටිය ධර්මයේ කියලා ඉගෙන ගන්න එනවා. තමන්ට තේරෙන ටික ගන්නවා. සමහරව කතන්දරේ විතරක් ගන්නවා. සමහරව විද්‍යාවට හරි මොකටද ගැලපුවාට පස්සේ ඒ ටික ගන්නවා. එතකොට අන්න එතනිනුත් හැලෙනවා. කලාතුරකින් කෙනෙකුට ඔන්න හම්බ වෙනවා බුදුරණවහන්සේ ශ්‍රද්ධාව මුල් කරගෙන ධර්මයක් අහනකොට තමන්ගේ කෝණයට තමන්ට තේරෙන්නේ නැති දෙයක් තමන්ගේ කෝණයට නොතේරෙන දෙයක් බුදුරණවහන්සේ කියලා තියෙනවා කියලා හම්බ වෙනවා. හැබැයි එහෙම හම්බුනත් සමහර අය තේරුම් ගන්න හිතන්නේ නැහැ. ඒක මොන කොටසක් හැදෙනවා. ඒ කියන්නේ ඒ දක්වත් එනවා. හැබැයි අන්න නුවණින් විමසන්නේ නැහැ. හැමදාම අහනවා තේරුන්නේ නැහැ. ඒ කියන්නේ ඒ කොටසට විතරයි යන්නේ. තේරුම් නැති නැගෙන නතර වෙනවා. තේරුම් ගන්න විමසන්නේ නැහැ. එතන කොටසක් හැදෙනවා. ඔන්න තේරුම් ගන්න දැන් විමසනවා. නුවණින් විමසන. මෙන්න මේ කෙනාට තමයි ඒක තේරුම් ගැනීම පිණිස දැන් අපිට තේරෙන දේවල් හිතන්න තව ඉවසන්න අපට තව දේවල් පාදක කරගන්න වෙනවනේ උපකාර කරගන්න වෙනවනේ දැන් ඔන්න බුද්ධ වචනයක් ඇහුවා අපේ කෝණයට තේරෙන්නේ දැන් මේක තේරුම් ගන්න හිතන්න ඕනේ එතකොට ඒක තේරුම් හිතන්න ඒක තේරුම් ගැනීම පිණිස පැහැදිලි කරපු තව බුද්ධ වචන ඉගෙන ගන්න යමු වෙනවා අන්න ඒ අවශ්‍යතාවය ඇති වෙච්ච කෙනාගේ ස්වභාවය මොකද අනිත් කෙනා ඒක එක්කෝ අමතක කළා දානවා නැත්නම් වෙන මොකක් හරි දාන දෙයකට ගලපලා බලනවා බුද්ධ වචන ඉගෙන ගන්නේ නැහැ මෙන්න මේ බුද්ධ වචනේ ඉගෙන ගන්න කෙනෙක් නැවත යොමු වෙන්නේ මොකටද ඔන්න ඔය සඳහා එතකොට කියනවා අපිට හැම වෙලෙම බුද්ධ වචනේ තුලදී ලැබෙන්නේ මොකද්ද අපි නොදන්නා සත්‍ය කරා යොමු වීම පිණිස දෙයක් බුදුරණවහන්සේගේ ධර්මයේ තුල ලැබෙන්නේ අපි නොදන්නා සත්‍ය කරා යොමු වීමට දෙයක්. අපි දන්න දෙයක් කරා යන්නේ නෙමෙයි. අද අපි නිවන් දකින්න රෝතාපන්න වෙන රහත් වෙන්න හරි මොකක් හරි කරන්න හදන්නේ අපි දැන් මාවාගත දෙයක් ඔස්සේ යන්න හදන්නේ. අපි හිතන්නේ අපි දන්නවා කියලා. අපි ඉස්සරලාම දැනගන්නට ඕන කාරණාව අන්න බුදුරණවහන්සේ පැහැදිලි කරනවා මම නොදන්නේ මේ භාග්‍යවතුන් වහන්සේ දන්නේ. මම ශ්‍රාවකයා බුදුරණවහන්සේ ශාස්ත්‍රඥ වහන්සේ. එතන ඉස්සලාම එන්නට ඕන. හැබැයි ඉන්න විදිහට මෝඩය වගේ ඉන්න එක නෙමෙයි. එතන මෝඩයෙක් කරනවා නේ බුදුරණවහන්සේ. එතන බුදුරණවහන්සේ පෙන්ලා දෙන්නේ අපට අවබෝධ කරා යාම් පිණිස දන්නේ කවුද කියලා ඉස්මතු කරලා පෙන්නනවා. සත්‍ය අවබෝධය කරා. ඊට පස්සේ මොකද වෙන්නේ? එයා ඒ සත්‍ය ඉගෙන ගන්නවා. ඉගෙන ගන්නකොට අර මුලින් පැහැදිලි කරපු ක්‍රමයේද ඒ කියන්නේ කණියමාගෙන අහනකොට අහපු ඔක්කොම දැනගන්නට ඕනේ. මොකද බුදුරණවහන්සේගේ ධර්මයේ මුල මැද අග පිරිසිදුයි. මේක ගැළවීමක් තියෙනවා. අපි මැදින් කොටසක් කරන් අගින් කොටසක් කරන් කතාව කොටසක් ගත්තා කියලා ධර්මය අහලා නැහැ. ධර්මය අහුවොත් මුල මැද අග මේ සියල්ලක්ම එකට අහන්නට ඕන. එකට ගැළපෙන්නට ගන්නට ඕන. එතකොට අපේ කොහොමද තේරෙන්නේ නැතිනම් අපි යන නුවණින් විමසන්න යොමු වෙනවා. විමසීම පිණිස තවත් ධර්මය අවශ්‍යයි. දැන් බුදුරජාණන් වහන්සේ කාලේ හිටපු මහා ශ්‍රාවකයන්ට නම් ඒක අවශ්‍ය වුණේ නැහැ.
සාරිපුත්තු ස්වාමීන් වහන්සේ, මුගලන් ස්වාමීන් වහන්සේ, බාහිර ආරෝග්‍ය ආදී ඒ කාලේ හිටපු මහ චරිත ඒ උත්තරයන්ට ඔය ලක්ෂණي ඔතනින් හම්බෙලා ආයෙ වෙන ධර්මයක් අහන්න නැතුවම අවබෝධ කරගා ගියා. හැබැයි අර ධම්මපදේ ඇහුණාට පස්සේ යෝනිසෝමනසිකාරේ කරාට පස්සේ දැන් අපට ඒක නැහැ. අපට ඒක කියව නැහැ. අපට ඒ සඳහා මේක තේරුම් ගන්න කෙනා. ඒ කියන්නේ Tamanට මේක නොතේරෙනවා, මේක තේරුම් ගත යුතුයි. ඒ සඳහා විමසන්න ඕනේ. මේකටම තව අපට උපකාරක වෙන විදිහේ ධර්මයක් අහන්නට ඕනේ. අන්න තව බුද්ධ වචනේ හදාරනවා. මෙන්න මේ සත්‍ය කරා යෑමේ අවශ්‍යතාවය ඇති වුණාට පස්සේ එතකන් පින්වතුනි බුදුරණන් වහන්සේගේ ධර්මය කෙනෙකුට ගැළපෙන්නේ නැහැ. කෙනෙකුට ඒ තුල රසයක් ලැබෙන්නේ. ඒ ධර්මයේ රසය ලැබෙන්න පටන් ගන්න එතනදී. එතකන් අපිට තියෙන දේ තමයි සුගතියට කැමැත්ත, දුගතියට අකමැත්ත, සැපයට කැමැත්ත, දුකට අකමැත්ත. මෙන්න මේක නිසා අපි තුල සත්‍ය අවබෝධය කරා යා යුතුයි කියලා හිතුණාට ඒක පැත්තකට දාගෙන අර తాවකාලික දෙයක් හොයන්නේ. ඒ කියන්නේ අපි ඒ කරා යන ගතිය අඩු වෙනවා. අපි ධර්මයේ හරියට අහනකොට අන්න එයා ඒ ධර්මයේ කරාම යොමු වෙන්න කැමැත්ත ඇති වෙනවා. එතකොට ධර්මයේ කරා යොමු වෙන කෙනාගේ චරිත ලක්ෂණය කොහොමද? දුස්සීල නැහැ. මොකද එයාගේ චරිතයේ ලක්ෂණය සත්‍ය හොයනකොට වැරදි දේවල්ට යොමු වෙන එක නෙමෙයි. අන්න මුත්‍චාගෝ අතහැරීම දියුණු වෙනවා. දානීය දියුණු වෙනවා. සීලයේ දියුණු වෙනවා. ගුණධර්ම මේ හැම දෙයක්ම ගොඩ නැගෙනවා. මෙන්න මේකත් එක්ක යොමු වෙනකොට. අද අපි ගොඩක් කෙනාට සත්‍ය තියමු වෙන්නේ නැහැ. ওই ටික විතරක් ඇති කර ගන්නවා. හැබැයි එතනින් අපට සුඛිත සම්පත් සැලසෙනවා. නමුත් එදාට අපට ඒ ධර්මය හිමි වෙන්න පුළුවන්. මොකද බුද්ධ දේශනාවක් තියෙනවා සංයුත්තනිකායේ අහගුහාම අපි කිරිවෙන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේ ජීවමානව ඉන්නේදී. දැන් නෙමෙයි. මිට 2562කට කලින්. දැන් දෙවිවරුන් වෙලා උපදින්නේ පව් කරපු අයද පින් කරපු අයද? පින් කරපු අය. දෙවිවරුන් වෙලා උපදින්නේ ලෞකික සම්මාදිට්ඨියෙන් තොර අයද යුක්ත අයද? යුක්ත අය. දෙවිවරු පිරිසක් බුදුරජාණන් වහන්සේ ළඟට ඇවිදිලා බණිනවා. කාටද බණින්නේ? බුදුරජාණන් වහන්සේට. මේ දිව්‍ය ලෝකේ මේ සැප සම්පත් භුක්ති විඳින දෙවිවරු බුදුරජාණන් වහන්සේ කරුණු පැහැදිලි කරනවා. පැහැදිලි කරද්දී බලනවා. බැන පිට වෙනවා. ඒතර බලන්න අපට දැන් එහෙම ජීවිතයකට යොමුනේ දැන් මිනිස්සෙකුගේ සැප සම්පත් ලබන්න කොච්චර පිනක් ඕනද? එහෙම දිව්‍ය ජීවිතයකට යොමු වෙන්න කොහොම පිනක් කරන්න ඕනද? එහෙම කරුවා. එතකොට ඒකට හේතුව ඇයි? මෙන්න මේ සත්‍ය හෙවීමේ ලක්ෂණය තිබුණේ නැහැ. බුදුරජාණන් වහන්සේව ප්‍රමුඛ ස්ථානය ඇති වුණේ නැහැ. බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ වටිනාකම දැක්කේ. එහෙනම් බලන්න කොච්චර අනතුරක් තියෙනවද? එහෙනම් අපි හොඳට කල්පනා කරන්න වෙනවා බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ ඉගෙන ගන්නකොට ඔය ගතිය අපට එන්නට ඕන. ඔය ගතිය ආව නැත්නම් එතනින් එහාට යන්න බෑ. අපි කොච්චර බණ ඇහුවත් කොච්චර ඉගෙන ගත්තත් ඔන්න ඔතෙන් එනවා ඉස්සරලා. ඒ තමයි සම්පූර්ණ ධර්මයේ අහන්නට ඕනේ. ඒක දරාගෙන ඒ කාරණාව අපේ කෝණේ අපේ රාමුවට එහා ගියපු දෙයක් බව වැටහෙන්නට ඕනේ. තමන් දන්නවා කියලා තමන්ට තේරෙනවා නම් ඒක හරියට බණ අහන්නේ. දේශනාවක් ඇහුවනම් හරියටම ඒක හරියට ඇහුවනම් ඒක තේරුණා කියලා ගත්තොත් එයා හරියට හරන්නේ. හැබැයි ඒ කාර්යයමයි හිටියා. ඒ අහමු ගමන් නුවණින්ම තේරෙනවා. දැන් අද අපිට ධර්ම දේශනාවක් අහනකොට හොඳට තේරුණා නේද? එයා බණ අහලා නැහැ හරියට. මොකද අහන්නේ නැත්තේ? ඇහුවනම් තමන්
දන්න දෙයට වඩා එහා දෙයක් හම්බෙන්නට ඕනේ. දැන් අහපු දෙයක් හම්බුනේ මොකද්ද? තමන් දන්න ටික. ඒකනේ තේරුනේ. අන්න තමන් දන්න දෙයට වඩා එහා දෙයක් හම්බෙන්නට හරියට බලන්නට ඕනේ. ඒව අහලා අන්න විමසන්න පටන් ගන්නට ඕනේ. ඒ විමසනකොට බුදුරජාණන් වහන්සේ පෙන්නපු කාරණා තව තමත් ඉගෙනගෙන ධර්මය අහනකොට තමයි මෙන්න මේ දහම් සතුට ලබන්න පුළුවන්. ඒක මේ ලෝකෙ වෙන කිසි දෙයකින් ලබන්න බෑ. ධර්මයේ වැඩිවීමත් එක්ක ලබන සතුට කිසි දෙයකින් ලබන්න බෑ. බුදුරජාණන් පැහැදිලි කරනවා ධම්මපීති සුඛං සේති විපස්සන්නේන චිතසා ආයත් පවේදිතේ ධම්මේ සදාරමති පඬිතෝ. මේ ධර්මයේ තුලින් ලබන ප්‍රීතිය පුදුමාකාර සතුටක් තියෙනවා. ඒක මහ ප්‍රණීත භාවය. ආධ්‍යාත්මික මොනිත කරනවා. අන්නේ ආර්යයන් වහන්සේලාගේ ධර්මයේයි පඬිතුය ඇදී වාසය කරන්නේ කියනවා. මොකද ඒ ධර්මයේ තුල අපි තුල තියෙන කෝණයේ එහා ගියපු විශේෂත්වයකට යන දෙයක් තමයි බුද්ධ වචනේ තියෙන්නේ. අපි දන්න දේ නෙමෙයි තියෙන්නේ. අපි දන්න දේට එහා ගියපු දෙයක්. ආධ්‍යාත්මික සැනසෙන දෙයක්. මෙන්න මේ ගැන මම මේ පින්වත්තුන්ට බුදුරජාණන් වහන්සේගේ මූලික කාරණාවක් වන ත්‍රිලක්ෂණය ගැන පොඩ්ඩක් කියලා දෙනවා. එතකොට දැන් මේක ඉගෙන ගන්නකොට එහෙනම් ඉගෙන ගන්න යුතු ආකාරය මම පැහැදිලි කරන්නේ. ඉගෙන ගන්න යුතු ආකාරය මුලින්ම කියලා දුන්නා. ඊට පස්සේ තමයි මේක ඉගෙන ගන්න වෙන්නේ. මම ත්‍රිලක්ෂණය ගැන කියන්න පටන් ගන්න ලැහැත්ති උනේ ඉගෙන ගන්න යුතු ආකාරය කියලා දීලා. දැන් මම මේ කියලා ඉවර ටික මේ පින්මුතුන්ට හිතනොත් මට ඔක තේරෙනවා කියලා. එතනින්ම තේරුනේ මොකද්ද? හරියට අහලා නැහැ. තේරුණා මම කියන්නේ? දැන් මම මේ විග්‍රහ කරන ටික තේරුණා කියලා හිතනවනම් හරියට අහලා නැහැ. මොකද තේරුනේ ඇයි? Taman දන්න ටිකනේ තියෙන්නේ එතන. එහෙනම් බුදුරජාණන් වහන්සේ කියපු දේ තුලින් විශේෂත්වයකට යන්න ඕනකමක් වෙලා නැහැ. ඒ Taman දන්න ටිකනේ කිව්වේ. එහෙනම් අපිට එන්නට ඕනේ මොකද්ද? Tamanට තේරුනේ නැහැ. හැබැයි හිතන්න ඕන දෙයක්, තේරුම් ගත යුතු දෙයක් මෙතන තියෙනවා. මම දන්න දෙයට වඩා ඉහළට යයිතු දෙයක් තියෙනවා. විශේෂත්වයකට යයිතු දෙයක් තියෙනවා. මම මේක තව ඉගෙන ගන්නට ඕනේ. තවත් අහන්නට ඕනේ කියන මෙන්න මේ ගතිය ආවනම් කෙනෙකුට අන්න යා හරියට අහලා. නැත්තම් හරියට අහලා නැහැ. දැන් එනම් ත්‍රිලක්ෂණය විග්‍රහ කරනකොට ත්‍රිලක්ෂණය තුල අපි දන්නවා මොකද්ද? අනිත්‍යයි, දුක්ඛයි, අනාත්මයි කියලා ලක්ෂණ තුනක්. දැන් මේ ලක්ෂණ තුන හරියටම දැකපු කෙනාට කවුරු කියලාද කියන්නේ? සෝතාපන්න කෙනා කියලා කියනවා. මේ ලක්ෂණ තුන දැක්කම එයාට කවුරුද කියලා කියන්නේ? සෝතාපන්නයි. අනිත් කවුරුත් ඔක දකින්නේ නැහැ. අපි හිතන්නේ අපි දන්න ටිකනේ අපි හිතන්නේ බුදුරණවහන්සේ කිව්වේ කියලා. ඔන්න බලන්න අපි හරියට ධර්මය අහපු නැති වුණාම තියෙන වැරද්ද. අපි හිතන්නේ අපි දන්න ටික බුදුරණවහන්සේ කිව්වේ. අපට හම්බෙන්න ඕනේ අපි ගත්ත එක වැරදි කියලා. බුදුරණවහන්සේගේ ධර්මයේ කරා යන තැනදී අපි ගත්ත එක වැරදි. අන්න විශේෂත්වයකට යනවා. දැන් අපි කවුරු හරි කාර්යනේ අනිත්‍ය කියන්නේ මොකක්ද කියලා කවුරුද දන්නේ නැද්ද? දන්නවා. හැබැයි බුදුරණවහන්සේ කිව්වේ ඒක නෙමෙයි. අපි දන්නේ මොකක්ද? අපි දන්න ටික. අපි දන්න ටික අපි අනිත් එකම දන්නවා. ඇයි බුදුරණවහන්සේ කියපු දේ හරියට අහලා නැහැ. මම බුදුරණවහන්සේ කියපු එක ගතවක් කියන්න. අනිත්‍යවත සබ්බේ සංඛාර අනිච්ඡාති යදා පඤ්ඤාය පස්සති අත නිබ්බිදති දුක්ඛේ සමග්ග විසුද්ධිය. සියලු සංස්කාර අනිත්‍ය වශයෙන් යදා පඤ්ඤාය පස්සති මනා ප්‍රඥාවෙන් දැක්කාම අන්‍යයා අත නිබ්බිදති දුක්ඛේ දුකට කලකිරෙනවා. ඒක මග්ග විසුද්ධිය. මෙයයි නිත්‍යීත මාර්ගය. දැන් මොන මේ පින්වතුන්ට මම බණ අහන්න හරි කිව්ව මුලින් දැන් තේරුම් ගන්න පුළුවන් තමන්ට කොතනද දැන් ඉන්නේ කියලා. පළවෙනි එක කන්නිමාගෙන අහනවද? එහෙනම් එතනින්ම අතහැරලා ඉවරයි. පළවෙනි එක තියෙන විදිහ ඉස්සෙල්ලාම බලන්න ඕනේ සද්ධායෙන් අහනවද කියන එක පළවෙනි එක. දැන් ඒක නම් ඉතින් දැන් අහන්න ඇවිල්ලා ඉන්නවා. ඒක ඔක්කොම තියෙනවා. දෙවෙනි එක තමයි මොකද්ද? කන්නිමාගෙන අහන්නේ බලන්න ඕනේ. ඒ කියන්නේ මොකද්ද? මේකටම අවධානය යොමු කරලා. එතන නැත්තම් ඉතින් එහා මොකක්වත් අහෙන්නේ නැහැ. ඊළඟට මොකද්ද? අර්ථය ගන්න ඕනේ විදිහට අහන්නට ඕනේ. එතකොට හැබැයි කියපු කාරණාව
තමන්ට තේරුණා කියලා හම්බුනට කන් නිමාගෙන අහලා නැහැ. කියපු කාරණාව තුළ හම්බෙන්න ඕනේ මොකද්ද? අර්ථය ගැනීම පිණිස උපපරීක්ෂණයක්. අන්න ඒකට කියනවා නුවණින් ඉමතන්න. අන්‍ය අවශ්‍යතාවය එන්නට ඕනේ. අන්‍ය හරියට අහලා. එතකොට දැන් ඔන්න අනිත්‍යයි කිව්වහම අපි දන්න කෝණයක් තියෙනවා. ඒ කාගේ කෝණයද? අපේ කෝණය. අපි දන්න ටික. බුදුරජාණන් වහන්සේ අනිත්‍ය කියන්නේ මෙන්න මේ විදිහට. සීල සංස්කාර අනිත්‍ය බව මනා ප්‍රඥාවෙන් දකිනකොට දැන් අපිට අනිත්‍යයි කියලා පේන්නේ කොහොමද? ඔන්න හිතලා බලන්න. අපිට අනිත්‍යයි කියලා පේන්නේ කොහොමද? ඇස් දෙකට පේනවා මේ ගොඩනැගිල්ල කැඩුලා විතර යනවා. ඒක දැක්කේ මොකෙන්ද? ඇස් දෙකින්නේ. ඊළඟට අපිට කවුරු හරි මොනවා හරි මම ඉතුරු මේ පිමුතුර මම මැරෙනවා පේනවා කියනකොට මගේ කය කුණු වෙනවා පේනවා. ඒක දැක්කේ මේ පිමුතු මොකෙන්ද? ඇස් දෙකින්නේ මස්සයි. ඊළඟට අපි හිතමු මේ පිමුතුන්ට ඔන්න අපේ ඔක්කොම හිතලා මේක කැඩෙලා යනවා කවදා හරි. ඊළඟට මේ ලෝකෙ විනාශ වෙලා යනවා. අපේ කය කුණු වෙලා යනවා. මේක මොකේද හිතුනේ? මනසටනේ. බුදුරජාණන් වහන්සේ අනිත්‍ය දකින්න කියන්නේ මොකෙන්ද? ඇස් දෙකෙන්ද මනසින්ද? දැන් මම අර ගාථාවේ කිව්වේ ප්‍රඥාවෙන්නේ. බුදුරජාණන් වහන්සේ අනිත්‍ය දකින්න කියේ මොකද්ද? සබ්බේ සංඛාර අනිච්චවති යදා පඤ්ඤාය පස්සති. මොකෙන්ද දකින්න කියන්නේ? ප්‍රඥාව. දැන් අපට තේරෙන අනිත්‍ය අපි දන්නේ මොකෙන්ද? ඇස් දෙකෙනුයි මනසිනුයි. එහෙනම් බුදුරජාණන් වහන්සේ කිව්ව දේ අපි දැකලාද? නෑ. එතකොට අපි බුදුරජාණන් වහන්සේ කියපු ධර්මයේ දකින්න තියෙන ප්‍රඥාවෙන් නම් සමහර කරුණු අපට තේරෙන්නේ නැති තැනදී අපි අපේ කෝණයට ගලපන්න ගියොත් හරියයි. අපි ගත්ත මුලම වැරදි. මූලික ධර්ම වැරදි. එහෙනම් අපි යන්න බුදුරජාණන් වහන්සේ මොකද්ද මේ අනිත්‍යයි කියලා පෙන්වන්නේ කියලා ඉස්සල්ලාම ඉගෙන ගන්න වෙනවා. මොකක්ද අනිත්‍යයි කියන්නේ? දැන් මේක නිසාම දැන් ඔය අපි දන්න කොහොමද අනිත්‍යයි කියලා. මේක නිසාම සමහර අයට ප්‍රශ්න. ඔන්න ඒක නිසාම තර්ක මතවාද ගොඩ නැගෙනවා. අනිත්‍ය නිසා දුකයි කියලා බුදුරජාණන් වහන්සේ කියනවනේ. අනිත්‍ය නිසා දුක වෙන්නේ කොහෙද? අසනීපයක් සුව වෙනවා. කියන්නේ අසනීපය අනිත්‍ය වෙලා යනවා. දැන් අපි දන්න අනිත්‍ය. අපි දන්න අනිත්‍ය දන්නවනේ අපේ කොහොමද? එතකොට ඔන්න අසනීපයක් සුව වෙනවා කියන්නේ මොකද්ද? අසනීප නැති වෙනවනේ. අපි දන්නේ ඕක අනිත්‍යයි කියලා. ඒක සැපයි දුකක් කොහෙද? ඒක සැපයි නේ? ඔන්න තරක ගොඩ නගා ගන්නවා. බඩගින්නින් ඉන්නවා. කෑවට පස්සේ බඩගින්න අනිත්‍ය වෙලා යනවා. දැන් මොකද දුකද සැපද? සැපයි. කොයිද අනිත්‍ය නිසා දුක? ඔන්න තරක. ඇයි? අපිම කෝණයක් දාගෙන අපිම හරි කියලා හිතාගෙන බුදුරජාණන් වහන්සේ කියපු ධර්මයේ අපි දන්න කෝණයට ගලපන්න යනකොට ගැලපෙන්නේ නැතුවම අපි වෙන අර්ථයක් කාදෙන්න යනවා. එතකොට බණ අහලා තියෙන්නේ කොහොමද? බුදුරජාණන් වහන්සේගේ බණ අහලා තියෙන්නේ නුවණ මුල් කරගෙන ශ්‍රද්ධාව මුල් කරගෙන නෙමෙයි. එහෙනම් දැන් මේ කියපු කාරණා ඔස්සේදී මේ පින්වතුන්ට දෙයක් හිතුන්නේ නැද්ද? එහෙනම් මොකද්ද අනිත්‍ය? කොහොමද ඒක දකින්නේ? බුදුරජාණන් වහන්සේ කියපු කොහොමද තේරුම් ගන්නේ? එතකොට අන්න ඒ කියපු දේත් එක්කම අපට පුංචි අවශ්‍යතාවයක් එනවා නේද? තේරුම් ගන්න අවශ්‍යතාවයක් එනවා. අන්න බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙනවා මේ අනිත්‍යයි කියන්නේ මොකක්ද කියලා. උදාහරණත් එක්කම පෙන්වා දෙනවා. අනිත්‍ය කියන කාරණාව. දැන් අපිට තේරෙන අනිත්‍ය ඇහැට මනසට තේරෙන අනිත්‍ය ගන්න අපට විනාශයක්මනේ ඕනෙtti. බුදුරජාණන් වහන්සේ පෙන්නපු අනිත්‍ය විනාශයක් නම් මේ ලෝකේ කවුරු හරි සෝතාපන්න වෙනවා නම් රහත් වෙනකොට ලෝකේ විනාශ වෙනවා. ඒ අපි දන්නේ අනිත්‍ය ඕකනේ. එහෙනම් ලෝක විනාශ වෙනවා බුදුරජාණන් වහන්සේ කියන්නේ ප්‍රඥාවට දකින අනිත්‍ය. ප්‍රඥාවට අනිත්‍ය දකින්නේ කොහොමද? උදාහරණ ඇතුව පෙන්වා දෙනවා. අනිත්‍යයි කියන වචනේ තේරුම ස්ථිර නැහැ කියන එක. ස්ථිර නැහැ. ඒක අනිත්‍යයි කියන්නේ. ඇයි අනිත්‍ය වෙන්නේ? ස්ථිර නැති වෙන්නේ? හේතු නිසයි තියෙන්නේ. හේතු ඇති කල්ලි තියෙන්නේ. උදාහරණයක් දෙනවා මෙන්න මේ වගේ. ඔන්න වීණාවක් වාදනය කරන හඬ රජ කෙනෙකුට අහන්න හම්බෙනවා. රජතුමා කියනවා සේවකයා අමතලා මට අන්නර හඬ අරන් එන්න. සේවකයෝ ගිහිල්ලා වීණාවයි දණ්ඩයි අරගෙන එනවා. ආවහම රජතුමා අහනවා කො හඬ? රජතුමනි වීණාව දණ්ඩෙන් වාදනය කරපු තැනදී හඬ හට ගන්න. නෑ මට ඕක එපා මට හඬ දෙන්න.
ස්වාමීනි හඬ කියන්නේ තියෙන දෙයක් නෙමෙයි. මේ හේතු නිසා හටගන්න දෙයක්. එහෙනම් මොකද ඵල විසික් කරන්නේ? ඔන්න එක උදාහරණයක් දෙනවා. තව උදාහරණයක් දෙනවා. තව දේශනාවක ගහක හේවණක් තියෙනවා. දැන් ගහක හේවණක් තියෙනවානේ. හේවණ කියන්නේ මේ ගහඩ නෙමෙයි. ගහේ කොළ ටිකටත් නෙමෙයි, කඳටත් නෙමෙයි, අතු ටිකටත් නෙමෙයි. හැබැයි ඕව නැතුවත් නෙමෙයි. හේවණ කෙනෙකුට පෙන්වන්න බෑ හේවණ මේකයි කියලා. හේවණ විග්‍රහ කරන්න තියෙන්නේ කඳ අතු කොටු මුළුත් එක්ක. පහනක් පත්තු කරාම එළිය පිටට තියෙනවා. මේ එළිය කියන්නේ පහනක් නෙමෙයි, තෙලුත් නෙමෙයි, වැටියක් නෙමෙයි. හැබැයි ඕව නැතුවත් නෑ. අපිට එළිය විග්‍රහ කරන්න වෙන්නේ ඔය හේතු ටිකත් එක්ක. එතකොට ඔය උදාහරණ එක්ක බලන්න කල්පනා කරලා ඔය ඔක්කොම ඒ උදාහරණ ඔක්කොගෙම කතා කරේ ඵලයක් පිළිබඳව. වීණාවේ ශබ්දය, පහනේ එළිය, ගහේ හේවණ. මේ ශබ්දය ගැන මම අහුවොත් මොකද්ද කියලා දෙන්න දෙන උත්තරේ මොකද්ද? වීණාව දණ්ඩෙන් වාදනය කිරීමෙන් ශබ්දය ඇති වුණේ. එහෙනම් ශබ්දය කියන්නේ තියෙන දෙයක්ද? පවතින කොහොමද? හේතු නිසානේ. එහෙනම් මේ ශබ්ද ස්ථිරයිද? අන්න අස්ථිරයි. ඇයි අස්ථිර? හේතු නිසායි ඇති වෙන්නේ. ඔය ටික දකින්නේ මොකෙන්ද? ඕක අපට ඇස් දෙකට පේන්නේ. ඕක අපේ මනසට කල්පනාවට එන්නේ නැහැ. ඔය හේතුවයි ඵලයයි. හේතුවෙන් ඵලයක් කියන බව දකින්නේ යදා පඤ්ඤාය පස්සති ප්‍රඥාවට. ඇහැටත් නෙමෙයි යෝග හම්බ වෙන්නේ, කල්පනා මනසටත් නෙමෙයි යෝග හම්බ වෙන්නේ, ප්‍රඥාවට. ඔන්න ඔය ප්‍රඥාවට හම්බ වෙන්න හේතුවක් ඵලයක් කියන දෙකම හම්බ වෙන්නට ඕනේ. බුදුරජාණන් වහන්සේ අනිත්‍ය පෙන්නන්නේ එහෙම. හේතුවක් හම්බ වෙන්නට ඕනේ, ඵලයක් හම්බ වෙන්නට ඕනේ. මේ දෙකම හම්බ වුණාම ඵලය ස්ථිර නැහැ. ඵලය කියන එකට විග්‍රහය දෙන්න තියෙන්නේම හේතු එක්ක. ඵලය විග්‍රහ ගන්න තියෙන්නේ හේතු එක්ක. වීණාවේ අපි දැන් සද්දෙට වීණාව දැක්ක කියලා කියන එකක් වැරදි. සද්දේ වීණාවේ නෙමෙයි. සද්දේ වීණාවේ නම් තිබුණේ වාදනය කරන්නේ නැතුව ඉඳි ඇහෙන්නට ඕනේ. ශබ්ද දණ්ඩෙත් නෙමෙයි තිබුණේ. සද්දේ හටගත්තා වීණාව දණ්ඩෙන් වාදනය කරපු නිසා සද්දය හටගත්තා. ඔන්න හටගත්ත සද්ද ස්ථිරයිද? හේතු තියෙනකන් තියෙන. එතකොට ඔය අනිත්‍ය බව හම්බ වෙන්නේ විනාශ වුණාම වාදනය නොකර ඉඳි නෙමෙයි. වාදනය කරද්දිම අනිත්‍යයි කියලා පේනවා. ඇයි අනිත්‍යයි කියලා පේන්නේ? මේක තියෙන්නේ හේතු නිසානේ. ඉතින් කොහෙද මේක ඉතිරෙද? ඔන්න ඔය විදිහට ජීවිතය ගැන බලන්න ඕනේ. ඇස, කන, නාසය, දිව, කය, මනස අපේ ජීවිතේ. අපට ඇහැට රූපයක් පේන්නේ ඔන්න ඔය විදිහට. කනට ශබ්දයක් ඇහෙන්නේ ඔන්න ඔය විදිහට. ඒ නිසා තමයි මේ හැම වෙලෙම අතීතයට ගිහිල්ලා නැතිලා යන්නේ. ඒ හේතු නිසා තිබෙන්නේ නේද? දැන් අතීතය ගැන දැන් පල්ලෙහාගෙන දාන ගැන හිතන්න. සිතුවිල්ලක් විතරයි නේද? ඉවරයි නේද? දැන් බණ අහලා ඉවරලා යන්නේ ගැන හිතන්න. සිතුවිල්ලක් විතරයි නේද ඒකත්? මොකද මේ අනිත්‍ය ලක්ෂණය නිසා. අනිත්‍ය ලක්ෂණය නිසා තමයි ඔක්කොම පැනවෙන්නේ. ඇයි? හැම එකක්ම හේතු නිසා තියෙන්නේ. හේතු නැති වෙනකොට මේක නැති වෙනවා. මේක නැති වෙන්න ඕනේ අනිත්‍ය දකින්න. එයා දැක්කොත් හේතුවෙන් තියෙන්නේ කියලා ඵලයට ඇලෙනවද? ආශ කරනවද? නෙමෙයි හේතු නිසා තියෙන්නේ. ඉතින් ඇයි මේකට ඇලෙන්නේ? මෙන්න මේ ලක්ෂණය හම් වෙන්නට ඕනේ. මේක හම් වෙන්නේ ප්‍රඥාවට. ඇසයි රූපයයි විඥානය එකතු වුනහම දකින්නේ. කනයි ශබ්දය විඥාන එකතු වුනමයි ඇහෙන්නේ. නාසයයි ගන්ධය විඥාන එකතු වුනමයි ගඳ සුවඳ දකින්නේ. දිවරස විඥාන එකතු වුනම රස දැනෙන්නේ. කයයි පහස විඥාන එකතු වුනමයි පහස දැනෙන්නේ. මනසයි අරමුණු විඥාන එකතු වුනම හිතෙන්නේ. අපිට පෙනිච්ච රූප අපට පෙනීම කියන්නේ මේක එකතු වුනම නමුත් අපි හිතනවා රූප පේනවා කියලා. මට රූප පේනවා කියලා අපි හිතන්නේ. නමුත් ඇසයි රූපයයි විඥාන එකතු වුනම පේන්නේ. මේක උදාහරණයක් කියන්නම් මේ විදිහට. ඔන්න ඒ දණ්ඩක් උඩින් බල්ලෙක් යනවා. බල්ලෙක් යනකොට බල්ලට වතුරේ පේනවා මොකක්ද? බල්ලෙක් පේන වතුරේ. ඌ මොකද කරන්නේ? උඩු ගොරනවා, නගුට වඩනවා. ඌ හිතන්නේ මොකද්ද?
වතුරේ බල්ලෙක් ඉන්නවා කියලා හිතනවා. උට හිතෙනවා වතුරේ බල්ලෙක් ඉන්නවා කියලා. වතුරේ බල්ලෙක් ඉන්නවද? නෑ කියන එකත් තවත් මොඩකම. වතුරේ බල්ලෙක් ඉන්නවා කියන එකත් මොඩකම. නෑ කියන එක ඒකත් මොඩ. වතුරේ බල්ලෙක් නැත්තම් ඇයි බල්ලා නගුට වෙන්නේ? වතුරේ බල්ලෙක් නැත්තම් ඇයි බල්ලා නගුට වෙන්නේ? වතුරේ බල්ලෙක් ඉන්නවත් නෙමෙයි නෑත් නෙමෙයි මොකද? වතුරේ බල්ලගේ ප්‍රතිබිම්බය හටගත්තා. ඒකනේ ඇත්ත. ඇත්ත ඒක. වතුරේ බල්ලෙක් හිටියා නෙමෙයි. වතුරේ බල්ලෙක් නෑත් නෙමෙයි. හරිම උත්තරේ මොකද්ද? වතුරේ බල්ලගේ ප්‍රතිබිම්බයක් හටගත්තා. බල්ලගේ ප්‍රතිබිම්බයක් හටගත්තා කියලා දැකපු තැනදී බල්ලා නගුට වෙනයිද? බල්ලෙක් ඇතයි කියලා ගන්නේ. ඌ බල්ලෙක් නෑ කියලා හිතනවාද? ඌ දකින ප්‍රතිබිම්බයක් කියලා. ප්‍රතිබිම්බය ස්ථිර දෙයක්ද? බහුල දෙයක්ද? තියෙන දෙයක්ද? හේතු නිසා තියෙන්නේ. අපට ඇහෙන් රූපයක් දකිනකොට ওই බල දැක්වා වගේ තමයි අපි හිතන්නේ. අපට නුවණ නැති නිසා බලකට පේන ඔතන බල්ලෙක් හිටිය කියලා. හැබැයි සකස් වුනේ ප්‍රතිබිම්බයක් හේතු නිසා. අපට ඇහෙන රූපයක් වෙනකොට අපට හම් වෙනවා තියෙනවා රූපයක් මගේ ඇහැට පේන්නේ. බල්ලට අර වතුරේ බල්ලෙක් ඉන්නවා වගේ. බල්ලා එළියට ආවට පස්සේ ප්‍රතිබිම්බය තියෙනවද? නමුත් ඌ එළියට ඇවිල්ලා හිතනවා නේද වතුරේ බල්ලෙක් හිටියා කියලා. අපිත් ඒ වගේ අපට හම් වෙනවා පේන දෙයක් තිබ්බ කියලා. හැබැයි මේක තේරෙන්නේ නැහැ. තේරුම් ගන්න ඕනේ. තේරුණාද? මේක තේරුණා නම් ඉතින් ආය අපට දැන් දන්න දෙයකට එතකොට අහලා වැඩ නැහැ නේද? මේක තේරෙන්නේ නැහැ. තේරුම් ගන්න ඕනේ. අන්න ඒකයි මේ ධර්මයේ තියෙන්නේ. අපි දන්න දෙයට එහා දෙයකට යන්න. අපි දන්න දේ හරි කියලා තහවුරු කරගන්න නෙමෙයි බුදුරජාණන් වහන්සේගේ ධර්මය අහන්න ඕනේ නැත්තේ. ඉතින් එහෙනම් අපි අහන්නත් කියන ඉවරනේ. ඒත් අපි දන්නවනේ. අපි දන්න දෙයට වඩා වැඩි දෙයකට යන්නටයි ධර්මය ඉගෙන ගන්නට ඕනේ. එහෙනම් මේක මේ ධර්මය ඉගෙන ගන්නකොට අපි තුලින් අවශ්‍යතාවයේ අනේක මෙන්න මේක තමයි ගොඩක් අය නැත්තේ. තේරුණා සමහරවිට තේරුන්නේ නැහැ කියලා. නමුත් තේරුම් ගන්න හිතන්නේ. ඒකයි ගොඩක් අය තියෙන්නේ. මේක තේරුම් ගන්න හිතන්න තව ධර්මයේ තව කාරණා පාදක කරගන්න වෙනවා. මේ කාලේ අයිට බුදුන් වහන්සේ විග්‍රහ කරනවා නෙය්‍ය පුද්ගලිය කියලා. නෙය්‍ය කියලා කියන්නේ බොහෝ කාලයක් පුරු කරන්න ඕනේ. බොහෝ ධර්මයේ ඉගෙන ගන්නට ඕනේ. බොහෝ කාලයක් ඉගෙනගෙන බොහෝ කාලයක් පුරුදු කිරීමත් එක්ක තමයි අවබෝධ කරගන්නේ. එවැනි අයට මේ යුගයේ ඉන්නේ. එතකොට එහෙනම් ඔය අනිත්‍ය කියලා කියන්නේ ඔන්න ඔය කාරණාවට. මේකට කියනවා අනිත්‍ය නිකන් නෙමෙයි කියන්නේ. සංඛාරා අනිච්චා කියලා. දැන් අපි අනිත්‍ය අනිත්‍ය වචනය කියවල බුදුරජාණන් අනිත්‍ය නිකන් නෙමෙයි කියන්නේ සංඛාරා අනිච්චා. එහෙනම් අනිත්‍ය කියන එක තේරෙන්න කලින් තේරෙන්න ඕනේ මොකද සංඛාර කියන එක. දැන් අපිට ගොඩනැගිල්ල විනාශ වෙන එක නැත්නම් අපේ කය විනාශ වෙන එක අපි සංඛාර කියලා අපිට හම්බෙලා නැහැ. අපි මනසින් අපි කල්පනාවක් අපට ඇහැට පේන දේ අනිත්‍ය අනිත්‍ය කියලා හිතන්නේ. ඉස්සරලාම ප්‍රඥාවට සංඛාර බව තේරුණාමයි අනිත්‍ය බව හම්බෙන්නේ. සංඛාර කියන වචනේ තේරුම දන්නවද? සකස් වෙනවා කියන එක. සකස් වෙච්ච දෙයක් කියන එක. එහෙනම් අනිත්‍ය දැකීමේ ප්‍රඥා චක්කුසින් කුමක් එක්කද? සකස් වීමක් එක්ක නේද? ඇයි සංඛාර අනිච්චා දකින්නේ? එහෙනම් අනිත්‍ය දැකිය යුත්තේ ප්‍රඥා චක්කුසෙන් සංස්කාරයක් නම් සංස්කාරයකුත් හම්බ වෙන්නට ඕන. එතකොට අර මුලින් කියපු දේ ගැලපෙන්නේ නැද්ද බලන්න. ඇයි හේතු නිසා හටගත්ත දෙයක් දැක්කා නම් ඒ මොකද්ද? සකස් වීමක් නේද දැක්කේ? සංඛාරයක් සකස් වීම දැක්කේ හේතුව දැක්ක සකස් වෙච්ච හැටි දැක්ක ඵලය දැක්කා. එහෙනම් මේ ඵලය ස්ථිරයිද? අනිත්‍යයි. ඇයි සකස් වීමක් තියෙන්නේ? ඔන්න ඔය ක්‍රියාවලිය දැකීමට කියනවා ප්‍රඥාවෙන් අනිත්‍ය දැක්කා කියලා. කල්පනා කරන දේරුමක් නෙමෙයි. ඇහැට දැක්ක එකක් නෙමෙයි. ප්‍රඥා හැබැයි ඔය කාරණාව දැන් අපට ඇහැට රූපයක් පේනකොට අපට පේනද පින්වතුනි ඇහැ රූපය විඥාන එකතු වෙලාද දැක්කේ නැත්නම් තිබිච්ච රූපෙම දැක්ක කියලා අපට පේන්නේ. අපට පේන තිබිච්ච රූපෙනේ දැක්කේ. අපි හොයන්නේ තිබිච්ච රූපේ අනිත්‍ය කියලානේ අපි කල්පනාවක් නේ කරන්නේ. බුදුරජාණන් වහන්සේ වෙනවානේ ඇහැ රූපය විඥානේ එකතු වුණාමයි දැක්කේ.
ඔන්න ඔය ටික හම්බ වෙන්නට ඕනේ අනිත්‍ය දකින්න. ඔය සකස් වීම හම්බ වෙන්නට ඕනේ. බලලා දැක්කොත් එහෙම වතුනේ ප්‍රතිබිම්බයක් කියලා උඩ අපිට වඩන්නේ. ප්‍රතිචාර දක්වන්නේ. අපි දැක්කනම් මේක අනිත්‍යයි කියලා මේක පොත තියන්න හොඳයි මේක ෆෝන් එක ගන්නේද? ඒ ගැනීම දුර වෙනවා. ඇයි එහෙම ගත්තේ ඇයි? අපි නිත්‍යයි කියලා ගත්තා. අපිට නිත්‍යයි කියලා හම්බලා තියෙන්නේ. අනිත්‍යයි කියලා එකයි අනිත්‍යයි කියලා හම්බෙන්නේ සෝතාපන්න කෙනාට ඉස්සරලා. ඊට පස්සේ මේක ඉක්මවීම තමයි රහතන් වහන්සේ කියන්නේ. එතකොට මෙන්න මේ අනිත්‍ය එකයි සෝතාපන්න වෙච්ච කෙනා ඊළඟ උත්සාහ ගන්න මොකක් කරන්නද? රාගයයි පටිඝය දුරු කරන්නේ. ඇයි මේ දුරු කරන්න උත්සාහ කරන්නේ? ඇයි මේ හේතුඵලයක් බෝ දකින්නකොට මේ තියාගන්න එකට කැමැත්තෙන් ඇලෙන්න සහ අකමැත්තෙන් ගැටෙන්න අවස්ථාවක් එනවද? නේ අපි දකින්න දෙයට එහා ගියපු දෙයක් දකින්න ආර බලන ප්‍රතිචාර දක්වන්නේ නැහැ වගේ. බලලා දැක්කනම් ප්‍රතිබිම්බයක් කියලා ප්‍රතිචාර දක්වන්නේ නැහැ. අපිත් දැක්කනම් මේ සකස් වීම ප්‍රතිචාරේ අන්න ඉක්මන ප්‍රතිපදාවට යනවා. කාමරාගයේ පටිඝයේ දුරු කරන මාර්ගයට යමු වෙනවා. ඒක දැක්ක තැනදී සෝතපන්නයිමත් එක්ක. ඊළඟට ඒක දුරු කළා රහත් වෙනවා. යද නිච්ඡන්තං දුක්ඛං කියලා බුදුරණවහන්සේ විග්‍රහ කරනවා. ඔන්න අනිත්‍ය නිසා දුකයි කියලා. දැන් ඔන්න අපි දන්න කෝණේ නැතුව බුදුරණවහන්සේ පෙන්නපු දෙයත් එක්ක දැන් බලන්න යන්න වෙනවා. මොකද අපි දන්න කෝණයෙන් හැම බලන්න ගිහිල්ලානේ වැරදුනේ. දැන් අපි මේ කියපු කාරණාව හරියට ඉගෙන ගත්තොත් අන්න බුදුරජාණන් වහන්සේ පෙන්වලා දුන්න අපි නොදන්න සත්‍ය දැකලා අපි විශේෂ සත්‍යයකට එනවා. ඒකයි සෝතාපන්න වීම කියන්නේ. දුක්ඛ දකිනවා කියන්නේ කොහොමද? සබ්බේ සංඛාරා දුක්ඛාති යදා පඤ්ඤාය පස්සති අත නිබ්බින්දති දුක්ඛේ සමග්ගෝ විසුද්ධිය. එතන කියන්නේ මොන දුකද දකින්න කියන්නේ? සංඛාරා දුක්ඛා. මනහ ප්‍රඥාවිනුයි. දැන් අපට දුක් වේදනාවක් එනවා. දැන් අපට දුක තේරෙන එකක් තියෙනවනේ. අපට දුක තේරුනේ කොහෙටද කියන්නේ? කයටද, හිතටද, ප්‍රඥාවටද? ඔන්න අපි දැක්ක දුක කොහෙටද හම්බුනේ කියලා බලන්න. දැන් අපිට දුකක් ඉන්නේ කොහොමද? ඇහැට අකමැති දෙයක් ඉන්නේ දකින්නකොට අපට මොකක්ද එන්නේ? ඒ දුක හම්බුනේ අපේ හිතට නේද? අපට ඇහැට අකමැති කනට අකමැති ශබ්දයක් එනකොට අපට දුකක් එනවනේ. ඒක හම්බුනේ මොකේද? ඒත් හිතට නේ. අපේ නාසයට අකමැති දෙයක් එනකොට දුකක් එනවා. ඒක මොකටද හම්බුනේ? ඒත් හිතට. අපේ දිවට අකමැති රසයක් එද්දි දුකක් එනවා. ඒක හම්බුනේ මොකේද? ඒත් හිතට. අපේ කයට පහසක් එද්දි දුකක් හම්බ වෙනවා. ඒක හම්බුනේ මොකේද? ඒත් හිතට. අපේ මනසට පීඩාකාරී දෙනකොට දුකක් එනවා. ඒක ආයෙ මොකේද? ඒත් හිතට. බුදුරණවහන්සේ දුක දකින්න කියන්නේ කොහොමද? සබ්බේ සංඛාරා දුක්ඛාති යදා පඤ්ඤාය පස්සති. ඔය දුක නිමි ඕක අපට මූලිකව මේ ධර්ම මාර්ගයේ යොමු වෙන්න තියෙන එක. හැබැයි බුදුරණවහන්සේ කල්පනාවට අපේ කයර තේරුම් දුක නෙමෙයි. පඤ්ඤාවට දකින්න දුක. හැබැයි නිකන් නෙමෙයි කියන්නේ මොන දුකද? සංඛාර දුක්ඛ. දැන් දුක කියනකොටම අපට හම්බෙන්නේ මොකද්ද? එපා වෙච්ච ගතියන්නේ. අකමැති ගතිය. ඒක කවුද දන්නේ? අපි දන්න ටිකනේ. ඒ අපි දන්න ටික නේ. බුදුරණවහන්සේ කියන්නේ මොකද්ද? අපි දන්න දෙයට එහා ගියපු දෙයක්. අපි නොදන්නා දෙයක් සත්‍යයක් කරා යන්න බෙන්නවා. අන්න ඒකට කියනවා දුක්ඛ තුනක් බුදුරණවහන්සේ විග්‍රහ කරා. දුක්ඛතා සූත්‍රය. දුක්ඛ විපරණාම දුක්ඛ සංඛාර දුක්ඛ තුනක් විග්‍රහ කරා. දුක්ඛ තමයි අපට තේරෙන දුක. අපිට දැන් එපා වෙන්නේ අකමැති වෙන්නේ. විපරණාම දුක කියන්නේ මේ වෙනස් වෙනකොට අපි කැමති දේ වෙනස් වෙනකොට අපට දුකයි සැපයි. ඔන්න ඔය දුක අපි දන්නේ ඔච්චරයි. ඕක තේරෙන්නේ කොහෙද? මනසට. අපේ මේ ඉන්ද්‍රිය එක්ක තියෙන ලෝකෙට තමයි ඔය වෙනස් වීමේ දුක, එපා වීමේ දුක ඉන්නේ. ඕක තේරෙනවා. ඉතින් ඕක තේරුම් ගන්න නෙමෙයි බුදුරණවහන්සේගේ ධර්මය. ඕක අපි දන්න ටික. ඕක ඕන කෙනෙක් දන්නවා. අන්න බුදුරණවහන්සේ දුක පෙන්වුවා. අන්න සංඛාර දුක්ඛ දකින්න තියෙන්නේ. එතකොට මම කලින් කිව්වා නිකන් දුක නෙමෙයි සංඛාර දුක. එහෙනම් තව දෙයක් ඉගෙන ගන්න වෙනවා. මොකද්ද? සකස් වීමේ දුක කියලා නේද මේ කියන්නේ? සකස් වීමේ දුක. එහෙනම් මේ සකස් වීමේ දුකයි දකින්න තියෙන්නේ ප්‍රඥාවට. අන්න මේක විග්‍රහ කරන්න කලින් බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරනවා යද නිච්ඡන් තන් දුක අනිත්‍ය නිසා දුකයි. මේ දෙකේ සම්බන්ධයක් තියෙනවා.
අනිත්‍ය නිසා දුකයි කියන්නේ. කොන්න දැන් අර මුලින් කියපු දේ වැරදි කියන එක ටිකක් හිතන්න පුළුවන් මෙන්න මේවා ටික තේරුම් ගන්නකොට. මුලින් අපි අනිත්‍ය දුකයි කියන එක අපි දන්න කෝණයෙන් කරුණු විග්‍රහ කරන්න යනවා. ඒක වැරදි. අනිත්‍ය නිසා දුකයි වෙන්නේ ඇයි? දැන් දුක කියන කාරණාව කියනකොටම අපි දැන් අපේ ස්වභාවයත් එක්ක අපි කතා කරනවා අපි දුකක ඉන්න කැමතිද? ඉන්න කැමති නෑනේ. සැපකනේ ඉන්න කැමති. දුක අයින් කරන්නමයි කැමති. මෙන්න මේකත් එක්ක බුදුරණවහන්සේ ලෝක පැවැත්මට දුන්න විග්‍රහයක්. පැවැත්ම සිදුවෙන ආකාරයට දුන්න විග්‍රහයක් තමයි සංඛාර දුක්ඛය. සංඛාර දුක්ඛ ලක්ෂණය දැකපු තැනදී එතන බුදුරණවහන්සේ පැහැදිලි කරනවා පිහිටීමක් සිදු වෙන්නේ. ඒකට කියන අපපතිත්‍ිත. අප්‍රාණික සමාධියක් කරනවා. නොපිහිටීමේ සමාධිය. ඇයි පිහිටන්නේ නැත්තේ? අනිත්‍ය බව දැක්කේ දැන් කොහොමද? සංස්කාරනේ අනිත්‍ය දැක්කේ. සකස් වීමක් දැක්කේ. හේතුඵලයක් දැක්කේ. සකස් වෙච්ච දේ තමයි දුක. අනිත්‍ය බවින් මේ දුක මොහොමද එතකොට? දැන් අනිත්‍ය බව හම්බුනේ සකස් වීමනේ හම්බුනේ. හේතුඵලය. සකස් හේතුවේ සකස් වෙනවා. හේතුයෙන් සකස් වෙනවා. සකස් වෙච්ච දේට කියනවා සකස් වෙච්ච දුක කියලා. සකස් වෙච්ච දේට අන්න අනිත්‍ය නිසාමයි දුක. යද නිච්ඡං සම් දුක්ඛං. ඒ අනිත්‍ය බව දැක්කම ලැබිච්ච දේ දැන් අපට ලැබුණා ෆෝන් එකක්. නැත්තම් මේක හැප්පත්තිය. නමුත් සංස්කාරය සකස් වීම දැක්කනම් සකස් වීමක් ඇති උනේ. ඇහැ රූප විඥාන එකතර සකස් වීම. දැන් මේ කියපු කාරණාව තේරෙන්නේ නැහැ. මම මේ අර විග්‍රහය මේ දෙන්න දෙන්නේ බුදුරණවහන්සේ දුන්න දෙක. දැන් මේක දැන් අපට අහන්නේදී තේරෙන්නේ නැහැ කියලා කෙනෙකුගේ අහන ගතිය අඩු වෙන වැඩි අඩු වෙනවා. අඩු වුණොත් ඇහිලා නැහැ. අහන්නට ඕනේ. හැබැයි ඉතින් කියපු ටික ඊට පස්සේ තේරුම් ගන්න හොයන්නට ඕනේ. දැන් තේරුම දෙයක් කියනවා නම් ආය අහන්න ඕනේ නේ. දැන් මම ඔන්න මේ පින්වතුන්ට කතන්දරයක් කියලා දෙනවා දන්න ටික. ඉතින් ඒක පොතකින් බලාගෙන ඉගෙන ගන්න තිබ්බනේ දන්න ඒක දන්න ටික නැත්නම් දන්න කරුණු ටික කියලා දෙනවා. ඉතින් දන්න කරුණු ටිකක් ඉගෙන ගන්නවා එන්න ඕනේ නේ. නොදන්න දේක ඉගෙන ගන්නට ඕනේ නැත්තේ. නොදන්න දේක් කරා යන්න ඕනේ නැත්තේ. අපේ ලක්ෂණය තමයි දන්න දේ කියනකොට ඒකටම විජි වෙලා යනවා. නොදන්න දේ කියන්නේ ඒක හැබැයි ලක්ෂණයක් නුවණ අඩුකමයි. ඒ නුවණ තියෙන කෙනා නොදන්න දේ ඉගෙන ගන්න කැමතියි. බුදුරණවහන්සේගේ ධර්මයේ හැම වෙලෙම අපේ අසත්‍ය අයින් කළ සත්‍ය කරා යමු කරනවා. ඔන්න දැන් ඔය දුක කියන එක ටිකක් තේරෙන්න විග්‍රහ කරේ. හැබැයි අපි දන්න දුක නෙමෙයි අනිත්‍ය නිසා දුකයි කියන එක. එතකොට ඔන්න ඔය දෙක සම්බන්ධයක් දැන් තියෙනවා. අනිත්‍ය නිසා දුකයි කියන්නේ මට එපා වෙන එක නෙමෙයි. අනිත්‍ය නිසා දුකයි කිවි මේ හේතුප්‍රත්‍යයෙන් උපදින ආකාරය දකිනකොට හේතුප්‍රත්‍යයෙන් උපන්දේ සංඛාර දුක්ඛය කිව්වා. අනිත්‍ය දැක්කම ඔය දුක දැක්කා. හටගත් දේ දැක්කා. දැන් බලලා දැක්කනම් අර ප්‍රතිබිම්බයක් කියලා හටගන්න හේතුත් එක්ක ඌ ඒක ප්‍රතිබිම්බයක් කියලා ගත්තට පස්සේ උට ඒකට නගුට වනන්න ඇලෙන්න ඕනද? නෑ. අන්නේ වගේ දෙයක් මෙතන දැකීමක් තියෙනවා. ඊළඟට ඔන්න ඊළඟ කාරණාව නම් දැන් මේ දෙක තේරුම් ගන්න තු කොහොමද ඊළඟ කාරණාව තේරුම් ගන්න බෑ. කොහොමද අනිත්‍ය ලක්ෂණය තේරුම් ගන්නට දුක ලක්ෂණය තේරුම් ගන්නම බෑ. අනාත්ම ලක්ෂණය කොහොමද බෑ. අනාත්මයේ විග්‍රහ කරන්නේ මම එකක් කියලා දෙන්නම් මොකද ත්‍රිලක්ෂණයම සම්බන්ධ කරපු නිසා එකක් පොඩ්ඩක් කියලා දෙන්නම්. බුදුරණවහන්සේ විග්‍රහ කරන්නේ දැන් ඔන්න අනිත්‍ය කියන එකට සබ්බේ සංඛාරා අනිච්චා කිව්වා. දුක කියන එකට සබ්බේ සංඛාරා දුක්ඛා කිව්වා. නමුත් මුදුනේ අනාත්ම වලට එහෙම කියන්නේ නැහැ. එතන කියන්නේ සබ්බේ ධම්මානත්තා කිය. ඔන්න බුදුරණවහන්සේ කියපු දේ ඉගෙන ගන්නකොට අපිට තියෙන ගොඩක් හිතන්න. සංඛාරා කියන්නේ ධම්මා කියලා කියන්නේ. මොකද ඒකට හේතුව අපි මේ අනිත්‍ය දුක්ඛ තේරුම් ගන්න බෑ කොහොමද අමාරුයි. මම පුංචි දෙයක් කියන්නම්. අපි හිතන්නේ මේ සත්‍ය දැකපු නැති නිසා ඔය දැන් බුදුරණවහන්සේ එන්නම සත්‍ය දැකපු නැති නිසා අපට හම්බුණ මොකද්ද? මගේ ඇහැට මේ රූපේ පේනවා. දැන් ඔබ මම අපි සියලු දෙනාට තේරෙන්නේ ඔක නෙමෙයිද? මගේ ඇහැට රූප පේනවා කියලා නෙමෙයි තේරෙන්නේ. මගේ කනට ශබ්ද ඇහෙනවා කියලා නෙමෙයි තේරෙන්නේ.
මන්න තේරෙන්නේ එහෙම. එහෙම නෙමෙයි තේරෙන්නේ. ඒ තේරීම තුනම තියෙන්නේ මොකද්ද? නිට්ටයයි, සැපයි, ආත්මයි. හේතුඵලයෙන් හටගත්ත දෙයක් බව දැක්කේ නෑ. මගේ ඇහැට පේන රූපේ මමත් ඉන්නවා, පේන දේකුත් තියෙනවා. මගේ ඇහැට පේන රූපයක් තියෙනවා. අපි දැන් පේන රූපේ මම නෙමෙයි, මගේ නෙමෙයි කියලා හිතුවට ඒක හිතවිල්ලක් විතරයි. ඔන්න අනාත්ම බව දකින්ද මේ අනිත්‍ය ස්වභාවය දැකගෙන යන්නට ඕනේ. එතකොට මේ දර්ශනය කරා යොමු වෙනකොට මේක නොදකපු නිසා අපි ගත්ත විකෘතියක් වැරද්දක් තමයි මොකද්ද? මම කියලා ගැනීම. දැන් අර බල්ලා ඒ දණ්ඩෙන් යනකොට ඌ මුලින් නගුට වෙනවා බිරුවා. හටගත් ආකාරය දැක්කට පස්සේ ඌ ඒ බල්ලෙක් හිටියා කියලා ගත් එක වැරදි කියලා උට හම්බ වෙනවනේ. හරි දේ දැක්කහම අරක වැරදි කියලා හම්බ වෙනවා. හැබැයි හරි ක්‍රියාව දැක්කහම ගත්ත ස්වභාවය වැරදි. මෙන්න මේ වගේ හේතු ඵලයෙන් උපන් බව දකිනකොට අනිත්‍ය භාවයේ දුක් භාවයේ දකිනකොට අපි මහා බොරුවක් කරන් තියෙනවා. මොකද්ද? මම කියලා. මම නැහැ කියලා හිතනවා නෙමෙයි. මට කොහොමද පින්වදින මම නැහැ කියලා හිතන්න පුළුවන්? හොඳට හිතලා බලන්න. මම කොහොමද මම නෙමෙයි කියලා හිතන්නේ? ඉතින් මමවනේ හිතන්නේ මම නෙමෙයි කියලා. ඒක ගැළපෙනවද? මම හිතනවා මම නෙමෙයි කියලා. මම හිතනවා මගේ නෙමෙයි කියලා. මම හිතනවා මට ආයිත් නෑ කියලා. ඉතින් මමමනේ හිතන්නේ. ඒක විහිළුවක්. අනිත්‍යභාවයේ දුක්භාවයේ දකිනකොට මොකද හම්බෙන්නේ? මේ බොරුවක් ඇති කරගත්ත මෙච්චර කාලයක් මම කියලා. බොරුවක් ඇති කරගෙන ඉන්නවා මම කියලා. ඒක දැක්කේ. එහෙම නැතු මම නෙමෙයි කියලා හිතුවා නෙමෙයි. මට මම නැතිව හම්බුණා නෙමෙයි. අනිත්‍ය දුක්ඛ බව දකිනකොට වැරදි බොරුව හම්බුණා. ආත්මය මම කියලා දෙයක් ගත්ත එකේ වැරද්ද හම්බුණා. අන්න ඒකට කියනවා සබ්බේ ධම්මා අනාත්තයකට යදා පඤ්ඤාය පාසති. ඉතින් මෙන්න මේක තමයි බුදුරන් වහන්සේගේ ධර්මයේ කරා අපි යනකොට අපේ ජීවිතේ හම්බ වෙන ත්‍රිලක්ෂණය කියලා කියන්නේ. ඉතින් මෙන්න මේක මේ පින්වතුන් අර මම මුලින් කියපු ක්‍රමයට අහන්න යමුනා නම් ඒ කියන්නේ අර්ථය ගන්න අදහසින් කන් යමාගෙන ඇහුවනම් මේ කියපු කාරණාව තේරුම් ගත යුතු දෙයක් බවට ඇහෙන්නට ඕනේ. මේක තේරුණා නෙමෙයි. තේරුම් ගත යුතු දෙයක්. අන්න අපි දන්න කෝණේ දිහා ගියපු දෙයක්. එහෙම ඇහුවොත් තමයි හරියට අහලා තියෙන්නේ. තේරුණා කියලා ඇහුණා නම් එයා හරිනේ. අපි දන්න කෝණේ දිහා ගියපු නේද මම විශේෂත්වයකට යෑම සඳහා දැන් මොකද කරන්න ඕනද? ඒක තේරුම් ගැනීම පිණිස තමාතුලින් ඇති වෙනවා යෝනිසෝ මනසිකාරය කියන එක. මං කියන දෙයක් නෑ. හා දැන් නෝනින් විමසන්න කියලා කියන දෙයක් නෑ. එහෙම කියන එක ඒක මේ විතරකයක් කරන්නේ එහෙම කිව්වොත්. Tamanta ඇති වෙනවා මොකද්ද? විමසන්න ඕන ගතිය. ධර්මයේ ඇහිීමේදී අන්නේ යෝනිසෝ මනසිකාරය Tamanta ලැබෙන්නට ඕනේ. කල යුතු දෙයක් Tamanta ලැබෙන්නට ඕනේ. අන්න ඒක තමයි හරියට ධර්මයේ ඇහුවා කියන්නේ. ඒකයි සම්මාදිට්ඨියට මත ඔන්න ඔය දෙක වෙන්නේ. ඊළඟට ආයෙත් මොකද කරන්න වෙන්නේ? දැන් ඔක තේරුම් ගන්න වෙන මුකුත් නැහැ. මේක ලිහිල් කරගන්න තව පුත්‍රජනයක් අහන්න වෙනවා. ඒක ලිහිල් කරගන්න තව පුත්‍රජනයක් අහන්න. මෙන්න මේක දිගට අහනකොට මොකද කරන්නේ? අපේ අභ්‍යන්තරයේ නුවණින් විමසීමක් වෙනවා. මේක වැඩි වෙන්න අපි තුළ ඇති වෙනවා මොකද්ද? පඤ්ඤා චක්කුසේ අර අනිත්‍ය දකින්නේ. මොකද අනිත්‍ය හම් වෙන්නේ ප්‍රඥාවටනේ. අනිත්‍ය දුක හම් වෙන්නේ ප්‍රඥාවටනේ. අනාත්ම හම් වෙන්නේ ප්‍රඥාවට මිසක් මට නෙමෙයිනේ. හම් වෙන්නේ ඇහැට කනට නාසයට දිවට කයට මනට නෙමෙයි ප්‍රඥාවට. අන්නේ ප්‍රඥාව ඇති වෙනවා. ඒ වැඩ පිළිවෙල කරනකොට එදාටයි අනිත්‍යභාවය, දුක්භාවය, අනාත්මභාවය දකින්නේ. අන්න ඒ සඳහා අපි මේ ධර්මයේ කරා යමු වෙනට ඕනේ. අපි හැම වෙලෙම හිතමු අපේ ධර්මයේ තේරෙනවා කියන අපි මොහොතකින් අපි හැම වෙලෙම උත්සාහ කරන්නේ තමන් දන්න දේ තහවුරු කරගන්න නම් එතනම සක්කාය දිට්ඨිය. ඇයි? බුදුරජාණන්සේගේ ධර්මයේ හැම වෙලෙම තියෙන්නේ සත්‍යයකට යන්න. මේ ලෝකේ අමෝඝ ධම්ම නිබ්බාන නිවන නිවීම කරා යන තැනදී මේ සියල්ලක්ම අතහැරෙනවා. ඉතින් අපි හැම වෙලෙම උත්සාහ කරොත් හරි මම දැන් තේරෙනවා මට දැන් තේරෙනවා මම මේ ටික දකිනවා. එතනම තේරිලා නැහැ. එතනම දැකලා නැහැ. ඇයි?
ඉතින් මට තේරෙනවා නම් මම දැක්කනම් බුදුරණවහන්සේ වෙන්නම ධර්මයේ තුල තියෙන්නම අනිත්‍ය දුක්ඛ අනාත්ම භාවය. එතකොට දැන් මේ තේරලා තියෙන්නේ කාටද? මට නෙමෙයි. හම්බලා තියෙන්නේ කවුද? මම නෙමෙයි. ඒක හම්බුනේ නිට්ටයයි සැපයි ආත්මයි. බුදුරණවහන්සේගේ ධර්ම ඉගෙන ගන්න කෙනාගේ හැම වෙලෙම අවශ්‍යතාවය මොකද්ද? අර සත්‍ය මොකද්ද? අන්න සත්‍ය කර හැම වෙලෙම අවශ්‍යතාවයක් තියෙන්නේ. තමන්ට තීරුම් කරලා දෙන්න නෙමෙයි. ඒ කියන්නේ තමන්ට ලකුණක් දෙන්න නෙමෙයි. බුදුරණවහන්සේගේ ධර්ම කියන උපාධියක් නෙමෙයි. තමන් සතුරු කරන තමන් හරි කියලා තේරුම් දෙන එකක් නෙමෙයි බුදුරණවහන්සේ කියන ධර්මයේ. හැම වෙලෙම සත්‍යයක් කරා යන්නේ. හැම වෙලෙම සත්‍ය කරා යන්නේ. අන්න ඒ දේ ඇති වෙන්නේ පින්වතුනි මේ හරියට ධර්මය අහන තැනදී. ඒ නිසා අපි හරියට ධර්මය ඇහුවොත් අපි හැම වෙලෙම යන්නේ හරි දැන් මට තේරෙනවා කියන ගතියට නෙමෙයි. එයා හැම වෙලෙම යන්නේ මේ සත්‍යම හරි මේ සත්‍ය කරාම යා යුතුයි කියන ගතියකින්. ඒ නිසා මේ පින්වතුන්ට අද දවසේ මම මේ පුංචි දහම් කර්මත් පැහැදිලි කරලා දෙන්න උත්සාහ කරේ මේ පිනක් රැස් කරගත්ත මොහොතේ තමන්ගේ ජීවිතේ අර්ථයක් කර ගැනීම සඳහා. ඉතින් ඒ නිසා හරියටම බුද්ධ වචනයක් ශ්‍රවණය කරන්න ඔන්න ඔය ගතිය ඇති කරගන්න. ඒ ගතිය අපිට දැන් ඇති වුණොත් දැන් ඇති වුණා නම් ඊට පස්සේ පින්වතුනි අනිත් දවස් කියන්න දෙයක් නැහැ. අනිත් දවස් මම ආයෙ ඔය මුල් ටික කියන්න දෙයක් නැහැ. දැන් මොකද ඇති වුණා නම් ඔය මුල් ටික මං කියපු ටික දැන් තමයි මොකද කියලා කියන්නේ. අන්න නෝනින් ඉමසන්න ඕන දෙයක් නැත්නම්. දැන් එහෙනම් ඒක ඉමසන්න තව ධර්මය අහන්න වෙනවා. දැන් මං ආයෙ අහන්න දෙයක් නැහැ. හරියට තේරෙනවද නැත්නම් මේක කරනවද? අහන්න දෙයක් නැහැ. අහන්න දෙයක් ආවා කියන්නේ මොකද? දැන් හරියට අහන්න නැහැ. එහෙනම් අපි හරියට කන් ඉමාගෙන අහපු තැනදී අපට මේ ධර්මයේ කරා ඒ කියන්නේ සත්‍ය අවබෝධය කරා අපි යොමු වෙනවා. මොකද ඒක අපට ඇති වුණා නම් ඒක අපට ඒ සතුට ඒ දහම් පිළිති ඇති වුණා නම් එයා ඉතින් කවදාවත් ඒ ධර්මයේ අතහැරෙන්නේ. මොකද එන්න සත්‍ය කරා යන්නේ. තමන් සතුට වෙන එක නෙමෙයි සත්‍ය. සත්‍ය හම්බෙන්නේ කොච්චර ආධ්‍යාත්මික සැනසීමක්. අන්න ඒකට කියනවා බුදුරණවහන්සේ සති ධම්මවිචය විරිය පීති පස්සද්ධි සමාධි උපේක්ඛා කියලා බොජ්ජංග බෝධි අංග අවබෝධ උපකාරණ අංග අන්න ඒව තමාතුල වැඩෙනවා. ඉතින් ඒ සඳහා අද මේ පින්වතුන්ට මේ උතුම් දහම් පරියාය උපකාරයක්ම කරගන්නවා කියලා දිෂ්ඨානය ඇති කරගන්න